තාක්ෂණය ගැනගත්තොත් හැමෝම ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා ස්මැක්ස් ටෙක් විදිහට කියන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඔයාගේ මූණ එහෙම නැත්නම් ඔයාව පේන්නේ නැති විදිහට YouTube එකට වීඩියෝස් හදන්නේ කොහොමද කියලා. ඉතින් මම ඊට කලින් වීඩියෝ එක කතා කරා YouTube content creator කෙනෙක්ට තමන්ට YouTube channel හදන්න හොඳ ideas කිහිපයක් ගැන. ඉතින් ඒ වීඩියෝ එකේම තවත් එපිසෝඩ් එකක් තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේකෙන් මම අද මේ වීඩියෝ අපි කතා කරනවා ඔයාගේ මූණ එහෙම නැත්නම් ඔයාව පේන්නේ නැති විදිහට ඔයාගේ voice එක විතරක් පාවිච්චි කරලා කොහොමද YouTube එකේ වීඩියෝස් හදන්න කියලා සහ ඒ හදන වීඩියෝස් සඳහා එහෙම නැත්නම් ඒ හදන channel එක සඳහා monetization enable කරගන්න පුළුවන් විදිහට ඒ කැටගරි කරලා මේ ideas ටික මම කතා කරනවා. ඉතින් අපි වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද අපිව පේන්නේ නැති විදිහට අපේ face එක පේන්නේ නැති විදිහට YouTube එකේ content create කරලා monetize කරන්න පුළුවන් විදිහට වීඩියෝස් හදන්න පුළුවන් ක්‍රම මොනවාද කියලා. අපි වීඩියෝ එකට. ඉතින් මම පළවෙනි කතා කරන්නේ e-money screen record videos ගැන. ඒ කියන්නේ ඔයා දැකලා ඇති සමහර YouTube channel YouTube videos දැකලා ඇති අන්තර්ජාලය මුදල් හොයන. එහෙම නැත්නම් e-money පැත්තට videos හදලා තියෙනවා. මේ වගේ තියෙන්නේ smartphone එකේ වෙන්න පුළුවන්. ඒ වගේම computer එකේ screen එක වෙන්න පුළුවන්. මේ screen එකක් record කරලා තමයි ඒගොල්ලෝ videos හදලා තියෙන්නේ. ඉතින් මගේ channel එකෙත් මම එහෙම videos කරලා තියෙනවා. ඒ වගේම තව ඉස්සර කියන දේවලුත් මගේ channel එකේ සමහර ඒවා කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් e-money පැත්ත එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා මුදල් හොයනවා කියන කැටගරි එකට ඒ පැත්තට ටික බර කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයා ඉන්ටර්නෙට් එක හරහා සමහර මුදල් හොයන වෙති අන්න ඒ ගැන එහෙම නැත්නම් ඒ ගැන ඔයා හොඳට හොයලා e-money site එකක් වෙන්න පුළුවන් e-money application එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් trading කරන දෙයක් ඒ සම්බන්ධ ඕනම දෙයක් උදාහරණයක් විදිහට wallet එකක් හදාගන්න PayPal account එකක් හදාගන්න මෙන්න මේ වගේ e-money පැත්තට බර කෙනෙක් නම් වඩ පුළුවන් e-money පැත්තටම බර videos හදාන්න screen record කරලා ඒක ඉතින් මෙතනදී වගේ smartphone එකේ screen එක record කරන්නත් පුළුවන් එහෙම නැත්නම් ඔය computer එකේ screen එක record කරන්නත් පුළුවන් මොකද මේ දවස්වල e-money කියන එක එහෙම නැත්නම් crypto mining එහෙම නැත්නම් cryptocurrency earning කියන එක මෙන්න පොඩි trend එකක් වීගෙන යනවා සහ ඔයාලා පුළුවන් අන්න ඒ දේ පාවිච්චි කරලා ඒ පැත්තටමත් e-money videos හදන්න එහෙමත් ලොකු audience එකකට capture කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම ඊළඟට කතා කරන්නේ software tutorial ගැන. ඒ කියන්නේ ඔයා හිතන්නේ ඔයාට මොකක් හරි software එකකින් ගොඩක් හොඳට වැඩ කරන්න පුළුවන් කියලා. අන්න ඒ software එකෙන් ඔයා විදිහටම තව කෙනෙක්ට වැඩ කරන විදිහ උගන්වන්න. එහෙම නැත්නම් teach කරන්න ඔයාලා පුළුවන් YouTube channel එකක් පටන් ගන්න සහ ඒ සම්බන්ධ videos කරන්න. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයා හිතන්නේ ඔයාට Photoshop හොඳට පුළුවන් කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයා Photoshop එකෙන් photos edit කරන දන්න විදි තියෙනවා. ඒ කියන්නේ මේකේ ගොඩක් කැටගරි තියෙනවා. Photoshop එකකට ආපුවම flyer design කියයි එහෙම නැත්නම් Photoshop එක හරහා logo design කරන පැත්තක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයා දක්ෂ මොකද Photoshop එකේ අන්න ඒ දේ තව කෙනෙක්ට උගන්වන්න ඔයාට පුළුවන් videos හදන්න. ඉතින් අන්න ඒ විදිහට ඒ උදාහරණයක් විතර කිව්වොත් ඔයා හිතන්නේ ඔයාට videos edit කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් මොනම හරි software එකක් පාවිච්චි කරලා තව වැඩ කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් තවත් ඒ සම්බන්ධව කැමැත්තෙන් ඉන්න audience එක capture කරගන්න ඔයාලා පුළුවන් ඒවා screen record කරන videos පටන් ගන්න. ඒ කියන්නේ computer එකෙන් හරි phone එකේ application එක mobile app එකක් වෙන්නත් පුළුවන්. උදාහරණයකට Pixart කියන photo edit app එක. අනේ ඒ වගේ mobile phone එකේ screen එක හරි එහෙම නැත්නම් PC එකේ screen එක හරි record කරලා ඔයාලා පුළුවන් videos හදන්න. ඊළඟ එක තමයි gaming කියන්නේ. ඉතින් gaming කියන එක මේ වෙනකොට ලොකු trend එකක් ලංකාවේ ඇතුළත හැදෙනවා සහ ලෝකෙත් හැදෙනවා. ඒකට හේතුව තමයි මේ දවස්වල ගොඩක් කට්ටිය ගෙදරට වෙලා ඉන්න නිසා game play කරන්න ගොඩක් කට්ටිය කැමති. ඒ පස්සේ game එක සම්බන්ධ videos බලන්නත් කැමති. අන්න ඒ නිසා මේ වෙනකොට gaming කියන කැටගරි එක ගොඩක් ප්‍රසිද්ධ වෙගෙන යනවා මේ දවස්වල. අන්න ඒක පාවිච්චි කරලා ඔයාලා පුළුවන් game plays එහෙම නැත්නම් games සම්බන්ධ තියෙන tricks වගේ දාන channel එකක් එහෙම නැත්නම් ඒ videos හදන්න ඔයාලා පටන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනත් ඔයාලට කරන්න පුළුවන් ඉන්නේ screen record කරලා ඒකෙන් හිතන්න ඔයා මොකක් හරි mobile game එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් PC game එකක් වෙන්න පුළුවන්. මේ කියන ඕනම game එකක් ඔයා හොඳට play කරන්න පුළුවන් නම් ඔයාලා පුළුවන් ඔයා play කරන විදිහ screen record එක කරා record කරලා ඒක YouTube එකට දාන්න පොඩි edit එකකුත් කරලා. ඒ වගේම ඔයා ඒ game එක සම්බන්ධව මොකක් හරි tricks වගේ දේවල් දන්නවනම් ඔයාලා පුළුවන් අන්න ඒ වගේ videos හරහා එහෙම නැත්නම් screen record video එකක් විදිහට edit කරලා upload කරන්න YouTube එකට. ඉතින් මේකට ගොඩ හොඳ ඉල්ලුමක් එහෙම නැත්නම් හොඳ viewership එකක් අරගන්න පුළුවන් YouTube එක ඇතුලේ. ඒ වගේම monetization උත් දැන් enable වෙනවා. ඒ වගේම game එකක් මේ විදිහට game play තෝරගන්නකොට ලොකු audience එකේ game එකට ඉන්න game එකම තෝරගන්න. එහෙම නැත්නම් ඔයාලගේ viewership එක අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ගොඩක් ප්‍රසිද්ධ game එකක් වඩා හොඳට play කරන්න පුළුවන් නම් ඒ වගේ tricks දන්නවනම් ඔයාලා gaming category එකෙන් gaming YouTube channel පටන් ගන්න screen record කරලා. ඊළඟට මම කතා කරන්නේ programming ගැන. ඒ කියන්නේ ඔයාලා මොකක් හරි Java, C++, C++, එහෙම නැත්නම් C# මේ වගේ මොකක්ම හරි HTML හරි වෙන්න පුළුවන්. මොකක්ම හරි programming language එකක් වඩා පුළුවන් නම් ඔයාලට පුළුවන් ඒක තව කෙනෙක්ට කියලා දෙන්න. ඉතින් මෙන්න මේ වගේ channel එකක් පටන් ගන්න පුළුවන්. මොකද මේ programming language එකක් ගන්න PC එකෙන් ඒ නිසා ඔයාලට පුළුවන් PC එකේ screen එක record කරන්න. ඉතින් අද මම මේ කතා කරන ගොඩක් දේවල් screen tutorial තමයි screen record tutorial ගැන තමයි කතා කරන්නේ. ඉතින් programming language එක පුළුවන් නම් ඔයාලා පුළුවන් YouTube channel එක පටන් ගන්න programming ගැන කරන්න. ඉතින් මම ඊළඟ කතා කරන්නේ animals ගැන. එහෙම නැත්නම් animals කියන category එක ගැන. ඉතින් ඔයා සුරුසවල සත්තුන්ට එහෙම නැත්නම් ලෝකේ ඉන්න සත්තු ගැන ආසාවක් දක්වන කෙනෙක්. එහෙම නැත්නම් ඒ ගැන තොරතුරු ගොඩක් දන්න කෙනෙක් නම් ඔයාලා පුළුවන් animals ගැන එහෙම නැත්නම් සත්තු ගැන videos හදන්න. ඉතින් මෙතෙන් වල පුළුවන් ලෝක ජීවත් වෙන විදිහ සත්තු ගැන තොරතුරු හොයලා ඒවා ස්ක්‍රිප්ට් එකකට ලියලා ලස්සනට වගේ voice එක විතරක් පාවිච්චි කරලා
හොඳ voice record එකක් කරලා edit කරන පොඩක් voice එක කැමති නම් edit කරලා මේ විදිහට videos හදන්න පුළුවන්. මෙතන ඔයාලට ලොකු ප්‍රශ්නයක් එනවා කොහෙන්ද ඔයාලට ඕනේ සත්තුන්ගේ photos ඒ වගේම videos clip වගේ දේවල් අරගන්න කියලා. ඉතින් මම ඉස්සරහ වීඩියෝ කතා කරනවා copyright free photos ඒ වගේම පොඩි video clips අරගන්නේ කොහොමද කියලා. copyright free ඒ කියන්නේ ඔයාලා YouTube එකේ දැම්මට direct ම කිසිම ප්‍රශ්නයක් නැහැ කිසිම edit එකක් නැතුව වුණා. ඒවට ඔයාලා copyright ප්‍රශ්න එන්නේ නැහැ. ඔයාලා monetization කරන්නත් පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලා උදාහරණයක් විදිහට ඔයාලා මොකක් හරි සතෙක් ගැන image එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් ඕනේ කියලා හිතන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒක හොයාගන්න තැන නැත්නම් ඔයාලා පුළුවන් YouTube එකේ වීඩියෝ එකක් අරගන්න තප්පර කිහිපයක් තප්පර 3-4ක වගේ පොඩි clip එකක් වීඩියෝ එකක් අරගත්තට YouTube එකෙන් සමහරවට අවුලක් යන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු සම්භාවිතාවක් තියෙනවා ඔයාලට වීඩියෝ එක කිසිම ප්‍රශ්නයක් නොවෙන්න. ඒ වගේම තමයි ඔයා මොකක් හරි image එකක් මොකක් හරි සතෙක්ගේ වීඩියෝ එකක් වගේ දෙයක් ඔයා ඉන්ටර්නෙට් එකේ කොහේ හරි අරගන්න ඕන. ඔයාලට අන්නේ අරගන්න location එකේ links වගේ දේවල් description වල දාන්න පුළුවන්. ඒ වගේම ඔයා ඒ අරගත්ත මොකෙන්ද කියලා වීඩියෝ එක edit කරනකොට text එකක් විතර ඒ වීඩියෝ එකේ අයිනේ මේක අරගත්තේ මෙන්න මේ තැනින් කියන එක සඳහන් එහෙම නැත්නම් idea එකක් ගන්න පුළුවන් ඉදිරියට බලන කෙනට ඔයාලා පුළුවන් ඒ source එක දාන්න. එහෙම නැත්නම් අරගත්ත තැන දාන්න. ඉතින් මේ විදිහට පුළුවන් animals ගැන videos එකක් පටන් ගන්න. ඒ වගේම වෙනත් ලෝකේ තියෙන විවිධ ගස් වෙන්න පුළුවන් මොකක් හරි දෙයක් ගැන. ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට voice එක විතරක් පාවිච්චි කරලා record කරන videos හදාන්න පටන් ගන්න. මෙතෙන් ඔයාලා face එක මම මේ අද කියව එක දෙයකින්වත් ඔයාගේ face එක කැමරාවක් ඉස්සරහා මේ වගේ කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඔයාලට ඔයාගේ phone එකේ තියෙන mic එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම වගේ external mic එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකක් හරි ඔයාලට පාවිච්චි කරලා voice එක විතරයි මෙතෙන් ඕනේ වෙන්නේ. ඒ වගේම video clips වගේ දේවල් ඔයාලට පුළුවන් copyright free අරගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක බලපුව ඔයාට ඔයාගේ මූණ පේන්නේ නැති වෙන එහෙම නැත්නම් ඔයාව කැමරාවක් ඉස්සරහා මේ විදිහට පේන්නේ නැති විදිහට වීඩියෝස් හදන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් මම හිතනවා මේ වීඩියෝ වල ගොඩක් වැදගත් වෙන්න වටින්නේ නැති කියලා. මොකද ඔයාට දැන් පුළුවන් ඔයාගේ මූණ එහෙම නැත්නම් ඔයාව මේ විදිහට කැමරාවක් ඉස්සරහා ෆේස් වෙන්නේ නැති විදිහට YouTube එක සඳහා වීඩියෝස් හදන්න මේ හදන වීඩියෝස් මොනිටයිසේෂන් කරන්න පුළුවන් විදිහට. ඉතින් වීඩියෝ වැදගත් වෙනවා කියලා හිතන අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ ස්මැක්ස් ටෙක් YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලා පුළුවන් පහත රතු පාට subscribe බටන් එක click කරලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම පහත තියෙන description එකේ links දාලා අපේ social media වල ඒවත් ඔයාලා like කරලා follow කරලා එකතු වෙන්න පුළුවන් Facebook සහ Instagram කියන දෙක. ඒ වගේම මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා මේ සම්බන්ධව ඔයාලා පුළුවන් පහළ comment section එකේ comment එකේ දාන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා නම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.